डीपी किट आई पुंची दूल पुता है हेमोटम आई बो पुंची दूल पुते अद क्राफ्ट आईनोलोट मं की दिना लसन निर्माण एक् ईतम हरी अपूर सरसिल मेक गेदर सीविलेमेंट पेर पासले पासले पंत कामरे मेकोना तेल हरी अपूर सरसिल्लाम मन निर्माणीकरण विद्य अद तीर दिने हर एक पुंची दूपते हरी हदर दिपेतम सामन एम हतर पेतम सामन ए फोकोल हाया ये वगेम सीनियर हबागत पटी की पेगू अब ओणना बलम कुहुमद गेल मेदे भावता गल अति हदने इकोट सरगन मेक दिखट नमागन सल की पुंच तरवा पुंच तरवाक्तम पुंच दूलभूत हदन उन्दे तरवा कदगा खपागत्म अरे लसन तरवा इना पुंते मेन मेरे लसन तरवा इना දැන් මේක සමාන වෙන්න ඕනේ මේ කපා ගන්න තරු හයම සමාන වෙන්න ඕන නිසා අපි මෙන්න මේ විදිහට මේ කොටස් පහම දීලා නවාගෙන මෙන්න මේක තියලා ඔන්න ඒක ඇඳ ගන්නවා එතකොට අපිට මේ කපා ගන්න තරු සියල්ලම සමාන තරු හයක් තමයි අපිට ලැබෙන්නේ මේ තරු අසමාන වුණොත් පුංචි දිය පුතේ අපි කරන්න යන නිර්මාණය पोडक असार्थक विन पुलवा एक निशा अभी सामान तरु हाया लागन पुलवा कमति प्रमाण अंगे कमति वर्ण भाविता गरला मे तरु हाय का पागन अभी कील दिनवा मे वर्ण मे हतुपाट इतरा भाविता गल खाली अभी मे वेडसटाला कील दील तीन पुंच दूलभूत आड़ने निर्माण एक्रन तमंट हेकिवती पारधि तमंट इवागे मे बड़ बाहिरादी पारधि ये पोकल नेता वार्निस्कोल हिमता पात्र काड़दासी इवागे मुख खरी मेगसीन हेक कोल विविध हेड तल विविध वर्ण अंगीन मे युदागे कमिद्या उपयोग नगर पुलवा पुंच दीपी उ लभिल दीन उन्होंने मम्मदे तरु दिखट नवल मेन मेहिम गंगाल मेहिंग किंक अलवगा दिखते මම තරු හයක් ගන්නවා අපි දුල පුතාලට පුළුවන් මේක හැඩේ වෙනස් කර ගන්න ඕන නම් ඊට වඩා වැඩි තරු ප්‍රමාණයක් භාවිතා කරන්න අඩු තරු ප්‍රමාණයක් භාවිතා කරන්න ඕගොල්ලෝ කැමති විදියට පුළුවන් හැබැයි මම තරු හයක් භාවිතා කරන්න තියෙනවා ඉතින් අත්හදා බලන්න වැඩිපුර තරු අරගෙන එහෙම නැත්නම් මේ තරු ප්‍රමාණය අඩු කරලා මේ ගන්න තරු විවිධ පාටවල තරු කපාගෙන मे विदिट ओगोलो कमति विदिट अत्थाबाट पुंच दूलभूता हरि अपूर निर्माण विनस् निर्माण करान्नपुला निरंतर अभी पुंच दूलभूताल लोके विनस्कर पुंच दूलभूताल विनस्र्माण विनस्देवाट यम एक वेरदीट नेतु हरि निवेदि विनस्क करा पुंच दूलभूताल निर उत्साह उन्नमें तरु हाई अलवे इवर पुंच दीपति उन्नमें मेक मेन मे विधि अरगेना मे पे आप गम गागना मुझे मेक संपूर्ण करगा
ඊට පස්සේ අපි කලින් ගත්ත මුංචි පටි කීපයක් කපා ගත්තා නේද? ඔන්න මේ පටි අරගෙන අපට පුළුවන් මේක එල්ලන්න ආධාරකයක් හදාගන්න. එතකොට එහෙම නැත්තම් පුංචි දූලෝ පුතාලා පුළුවන් මේක ලස්සන එක එක දේවල් නිර්මාණය කරලා තියන්න. එක එක තරු නැවතත් මේකේ මේකට පුළුවන් විවිධ දේවල් එකතු කරගන්න. තරු පාට පොකොළ භාවිතා කරලා බෝල කපලා මේක අලව ගන්න. විවිධ දේවල් එකතු කරගන්න අපේ පුංචි දූලෝ පුතාලට පුළුවන් තමන්ගේ නිර්මාණශීලී හැකියාව අනුව. ඉතින් අපි කියලා දෙනවා සරලව නිර්මාණයක් කරගන්නේ කොහොමද කියලා. අන්න ඒ නිර්මාණය වැඩි දියුණු කරගන්න තව ලස්සන කරගන්න මේ හැමදේම පුංචි දූල පුතාලට බාරයි. පුංචි දූල පුතාලට බුණන් තමන්ට හැකියාව තියෙන පරිදි තමන්ගේ නිර්මාණශීලී හැකියාව අනුව ඔන්න ලස්සන දේවල් ලස්සන ලස්සන දේවල් නිර්මාණය කරන්න. ඔන්නදී මුංචි දුවේ පුතේ මෙන්න මේ වගේ හරි අපූරු සැරසිල්ලක් තමයි අද දවසේදී මම කියලා දුන්නේ. ඉතින් මේ වගේ තවත් හරි අපූරු නිර්මාණ අරගෙන අපි ඔයගොල්ලන්ගේ හමුවට එනවා. දිගටම DP Kids එක රැඳිලා ඉන්න සියලු දෙනාටම සුබ දවසක්.